ඔයා දන්නවද? අද වෙනකොට AI තාක්ෂණය නිසා ඔයාගේ නිර්මාණශීලී අදහස් ඇස් පනා පිටම සැබෑ කරගන්න පුළුවන්. AI වලින් ඔයාටම කියලා චරිත ක්‍රියේට් කරලා ඔයාගේම මුහුණ දාලා කොන්ටෙන්ට්ස් උනත් හදාගන්න පුළුවන්. සෝෂල් මීඩියා වලට කොන්ටෙන්ට් දාන්න. හොඳ eye catching videos හදාගන්න. ඔයාගේම ෂෝට් ෆිල්ම් එකක විෂුවල් ඉෆෙක්ට්ස් කරන්න. පාර්ට් ටයිම් ඉන්න ගමන් පොඩි ආදායමක් හදාගන්න. කැරක්ටර්ස් දාලා සෝෂල් මීඩියා වයිරල් වෙන කන්ටෙන්ට්ස් හදන්න. මේවට එකකටවත් ලොකු දැනුමක් දැන් ඕනේ නෑ. හැබැයි හොඳ ගයිඩන්ස් එකක් ඕනේ. මේ හැම දෙයකටම AI tools අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඔයත් AI ගැන කිසිම දෙයක් දන්නේ නැද්ද? මෙන්න ඔබටම ගැලපෙන AI පාඨමාලාවක්. AI ගැන කිසිම දෙයක් නොදන්න කෙනෙක් වුණත් මාස 3ක කාලයක් ඇතුළත දින 12කින් අපි ඔයාව AI professional කෙනෙක් කරනවා. සිංහලෙන්ම කියලා දෙන මේ පාඨමාලාවේදී Generative AI tools කියන්නේ මොනවද කියන තැන ඉඳන් අපි in detail කියලා දෙනවා. ඔපිම තනියම හරියටම ප්‍රොම්ප්ට් එකක් හදාගන්නේ කොහොමද? අන්න ඒ වැදගත්ම කාරණයෙන් තමයි අපි පටන් ගන්නෙ. AI වලින් ලෝගෝ, YouTube thumbnails, flyers සහ ඇඩ්වර්ටයිස්මන්ට්ස් හදලා ආදායමක් උපයන හැටි ඉගෙන ගන්න. Photoshop වලින් ඒවට ෆයිනල් එඩිට් එක දීලා කරන අමාරු වැඩ AI වලින් ඉතා සුළු වේලාවකින් කරගන්න හැටි මෙතනදී කියලා දෙනවා. වීඩියෝ ගැන කතා කරද්දී සරල වීඩියෝ එකේ ඉඳන් ඇඩ්වාන්ස් වීඩියෝ ක්‍රියේෂන් දක්වාම අපි ගැඹුරටම යනවා. ගොඩක් අයට අමාරු. සින්තටික් ඉමේජස් හදන හැටි සහ එකම චරිතයක මුහුණ වෙනස් නොවී තියාගන්න කැරක්ටර් කන්සිස්ටන්සි අපි මේ කෝස් එකෙන් කියලා දෙනවා. ෆිල්ම් ලෙවල් එකට AI VFX පාවිච්චි කරන හැටිත් Adobe Premiere Pro එක්ක AI content edit කරන හැටිත් අපි කියලා දෙනවා. ඒ වගේම කාටූන් සහ 3D animation films simple විදිහට හදාගන්න හැටිත්, AI වලින් සින්දු හදන හැටිත්, වීඩියෝ කැරක්ටර්ස් වල ලිප් සින්ක් කරන හැටිත් මේකේ තියෙනවා. ඉංග්‍රීසි, කොරියන් වගේ ඕනෑම භාෂාවක් ගුරුවරයෙක් නැතුව AI teacher කෙනෙක් එක්ක සිංහලෙන් ඉගෙන ගන්න අපි ඔයාව පුරුදු කරනවා. AI එක්ක ඉන්ටර්විව් ප්‍රැක්ටිස් වෙන හැටි වගේම අනාගතයට අත්‍යවශ්‍ය Python programming, machine learning සහ computer vision basics knowledge මෙහි තියෙනවා. AI පාවිච්චි කරලා පොතක් ලියන හැටි, වෙබ්සයිට් සහ ගේම්ස් වගේ දේවල් හදාගන්න හැටිත් මේ කෝස් එකට ඇතුළත් කරලා තියෙනවා. මාලාව සාර්ථකව නිම කරන සැමට ලොව ඕනෑම තැනකදී තහවුරු කළ හැකි ඩිජිටල් සහතික පත්‍රයක් දැන් පිරිනමනු ලැබේ. මේ කෝස් එක කරන්නේ ක්ෂේත්‍රයේ පළපුරුදු කෙනෙක්. ගුරුවරයා ගැන වැඩිදුර විස්තර දැනගන්න නම Google search කරලම බලන්නකෝ. මේ කෝස් එක කරන්නේ ජාත්‍යන්තර අධ්‍යාපනික ආයතනයක් වන සියල් ඇකඩමි එකෙන්. දැනට අපි කොරියාවේ සේවය කරන අයට පාඨමාලා අංක 1 සාර්ථකව සිදු කරලා තියෙනවා. මීළඟ පාඨමාලාවත් නුදුරේදීම ආරම්භ කරන්න බලාපොරොත්තු වෙනවා. ශ්‍රී ලංකාවේ වෙසෙන ඔබ වෙනුවෙන්ද අලුත් පාඨමාලාවක් විදිහට ආරම්භ කරන්න නියමිතව තියෙනවා. කොරියාවේ සහ ලංකාවේ ආරම්භ වන පාඨමාලා ගැන දැනගන්න. වීඩියෝ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන WhatsApp group වලට ජොයින් වෙලා වැඩි විස්තර දැනගන්න. පාඨමාලාවන් සඳහා තිරයේ දැක්වෙන අංකවලට කතා කරලා වැඩිදුර තොරතුරු ලබා ගන්න පුළුවන්.